හරි. කර්චොෆ් නියම සම්බන්ධ වීඩියෝ මාලාවේ දෙවෙනි වීඩියෝ එක. මේකෙන් අපි බලනවා අපි පළවෙනි වීඩියෝ එකෙන් සාමාන්‍ය පරිපථයක් කොහොමද සුළු කරන්නේ කියලා ඉගෙන ගත්තා. අපි අද බලමු වෝල්ටේජ් සෝස් නැත්නම් බැටරි එකකට වඩා වැඩි සංඛ්‍යාවක් තියෙන වෙලාවට කොහොමද පරිපථයක් සුළු කරන්නේ කියලා. හරි. මතක ඇති පළවෙනි වීඩියෝ එකේ අපි කතා කරා පළවෙනියටම අපි කරන්න ඕන කර්චොෆ් කරන්ට් ලෝ එක දාලා KCL දාලා මේකේ ධාරාවන් හරියට ලකුණු කරගන්න එක. දැන් මෙතන ගත්තොත් මෙතන සන්ධි දෙකක් තියෙනවා. අපි හිතුව මෙන්න මේ සන්නායක කොටස හරහා එනවා කියලා I1 ධාරාවක්. මේක හරහා I2 ධාරාවක් යනවා කියලා හිතනවා. ඒතර I1 ගෙන් I2 ධාරාවක් මේ පැත්තට ගියාම මේ පැත්තට යන්න ඉතුරු වෙන්නේ I1 ඍණ I2 ධාරාවක්. ඒතර I1 ඍණ I2 ධාරාව මේක හරහා ගිහලා මෙතෙන්ට එනවා. මේ I2ත් එක්ක එකතු වෙලා මේ පැත්තට ආයිමත් I1 ධාරාවක් යනවා. හරි. ඔකනේ කර්චොෆ් කරන්ට් ලෝ එක පාවිච්චි කරලා අපි ධාරාවන් ලියා ගන්න විදිහ. පස්සේ අපි කිව්වා අපි මේකේ ලූප් එක නැත්තම් පුඩුවක් තෝරගන්න අවශ්‍ය වෙනවා කර්චොෆ් වෝල්ටේජ් සෝස් එක මේ ලෝ එක දාන්න කලින්. හරි. එතන මේක A B C D E F කියලා ඔයගොල්ලෝ ලකුණු කරගන්න ඕනේ. ඊට පස්සේ අපි කරන්න ඕනේ මේකේ පුඩුවක් තෝරගන්න එක. අපි සුවෘත බලද්දී ගමු A B E F A කියන පුඩුව. A B E F A කියන පුඩුව අපි සලකුවා. හරි. එතන මේ පුඩුවේ මේ ධාරාව යන්නේ මෙන්න මේ පැත්තට. මේ පුඩුව අපි ගත්තේ මේ පැත්තට. හරි. එතන අපි සලකන දිශාවට තියෙන ධාරාව ධන ලෙසත් ඊට ප්‍රතිවිරුද්ධව දෙබ්බෝ ඍණ ලෙසත් සලකනවා. තියෙන වෝල්ටේජ් සෝස් වල ධනෙන් එළියට නම් ධාරාව යන්නේ. ඒවා ධන ධනෙන් ඇතුළට නම් ධාරාව යන්නේ. ඒවා ඍණ ලෙස සලකනවා. හරි. ඒතර මේ පරිපතේ මේ අපි සලකපු මෙන්න මේ පුඩුව ඇතුලේ වෝල්ටේජ් සෝස් එකයි තියෙන්නේ බැටරි කැලි එකයි තියෙන්නේ. ඒකේ ධනෙන් එළියටයි ධාරාව යන්නේ. මේ I1 ධාරාව මේ පැත්තනේ ලකුණු කරේ. ඒ කියන්නේ I1 මෙහෙම. ධනෙන් එළියටයි ධාරාව යන්නේ. එහෙනම් මෙතන වෝල්ටේජ් එක ධන වෝල්ටේජ් එකක්. සමානයි. මේක හරහා බැලුවම නැත්නම් අපි සලකපු වෝල්ටේජ් මේ අපි සලකපු ලූප් එක හරහා බැලුවම ඒකේ වෙන වෝල්ටේජ් සෝස් නැහැ. මේ බැටරි කැල්ල විතරයි තියෙන්නේ. හරි. නිසා එතන එකයි තියෙන්නේ. එයා ධනෙන් එළියට යන කෙනෙක්. ඒ නිසා ධන 10යි වෝල්ට් කියලා ලිව්වා. ඊට පස්සේ මේ පැත්තට ලියන්න ඕන ඉතුරු වෝල්ටේජ් වල කියන්නේ විභවාන්තර වල එකතුව. හරි. ඒතර විභවාන්තර වල එකතුව අපි කොහොමද ලිව්වේ? ධාරාවක් සහ ප්‍රතිරෝධයේ ගුණිතයක් විතරයි. යම් කිසි ප්‍රතිරෝධයක් හරහා ධාරාවක් තියෙනවා නම් ප්‍රතිරෝධයේ ධාරාවේ ගුණිතය විදිහට තමයි වෝල්ටේජ් එක අපි ලියාගත්තේ. ඒතර මෙතන ගත්තොත් එහෙම I1 ධාරාවක් 2 ඕම් හරහා යනවා. අපි සලකපු දිශාවටමයි ධාරාව යන්නේ. අපි සලකුවේ A B E F A කියලා. සලකපු දිශාවටමයි යන්නේ. එහෙනම් ධාරාව ධන ප්‍රතිරෝධය 2 ඕම්. ධන මෙතනින් ආවොත් I2 ධාරාවක් සලකපු දිශාවටමයි යන්නේ. I2 ප්‍රතිරෝධය 4 ඕම්. මේක වෙන කවුරුත් නැති නිසා උතනින් කතාව ඉවර වෙනවා. අපි හිතමු දැන් මේ බැටරියටත් නැත්නම් මේ කෝෂයටත් තිබ්බා කියලා ඉවර වෙලා අභ්‍යන්තර ප්‍රතිරෝධයක්. එහෙම තිබ්බොත් එයත් මෙතන ලියා ගන්න ඕන. අභ්‍යන්තර ප්‍රතිරෝධයක් කෝෂයට තිබ්බොත් එයත් මෙතන ලියනවා. හරි. හරි. අපි ඒකත් ෂේප් එකේ දාගමු. එතකොට වැඩේ ලේසියිනේ. අපි හිතමු මෙතන 10යි වෝල්ට් 1 ඕම් ප්‍රතිරෝධයක් තියෙන කෝෂයක් තිබ්බේ කියලා. එතකොට මෙතනත් ප්‍රතිරෝධයක් තියෙනවා. ඒ ප්‍රතිරෝධය හරහා යන්නේ I1 ධාරාව. I1 ධාරාව මේ I1 ධාරාව මෙහෙම ඇවිල්ලා මේක හරහා යනවා. අපි සලකපු දිශාවටමයි යන්නේ. ඒතර ඒක I1 වතාවක් 1 ඕම්. ඒතර මේක ඇවිල්ලා කෝෂයේ අභ්‍යන්තර ප්‍රතිරෝධය. තිබ්බොත් සාමාන්‍ය විදිහට ලියනවා. මේක අපිට සුළු කරගන්න පුළුවන් කමක් තියෙනවා. 10යි වෝල්ට් සමානයි 2යි I1 1යි I1 කියන්නේ 3යි I1 ධන මෙතන 4යි I2. මේක අංක 1. I1 2යි I2 4යි මෙතන 1යි 3යි. හරිද? ඊට අපි තෝරගන්නවා ඊළඟ ලූප් එක මෙහෙම ගන්න පුළුවන්. තමයි වටේ තියෙන එක අපි එකත් අරගෙන බලමු. අපි දැන් මේ ඉස්සල් එකේ ගත්ත නේද මෙහෙම. ඒක නිසා අපි මේ වීඩියෝ එකේදී මේ වටේ තියෙන එක කෙනා අරගමු. හරි. A B C D E F A. ඉතින් අපි මෙන්න මේ සලකපු
ලූප් එක හරහා නැත්තම් මේ පුඩුව හරහා ගිහිල්ලා බලනවා වෝල්ටේජ් සෝස් කීයක් හම්බ වෙනවද කියලා. මෙතනින් ගියොත් එක්කෙනෙක් හම්බ වෙනවා. මෙහෙම ගියා මෙතන තව එක්කෙනෙක් ඉන්නවා. මෙහෙම ගියා කවුරුත් නැහැ. හරි දෙන්නෙක් ඉන්නවා. ඒතර මෙයාගේ ධාරාව ධනෙන් එළියටයි යන්නේ. ධනෙන් එළියටයි යන්නේ. 10යි වෝල්ට් ධන. මෙහෙම ආවා. මෙයා අන්න බලන්න. මේ I2 I1 ඍණ I2 කියන එක මෙතනොත් එළියට යනවා. ධනෙන් එළියටයි ධාරාව යන්නේ. I2 ඍණ I1 ධනෙන් එළියටයි ධාරාව යන්නේ. එහෙනම් මෙයත් ධන වෝල්ටීය කියන්නේ විද්‍යුත් ගාමක බල සැපයුමක්. හරි. සමාන ඒ දෙන්න විතරයි ඉන්නේ. ඊට පස්සේ මේ සලකපු ලූප් එක දිගේ අපි ධාරාවන් ලියාගෙන යනවා මෙහෙම. හරි. මෙතනින් ලිව්වොත් I1 වතාවක් 2යි යන පැත්තටමයි තියෙන්නේ. I1 වතාවක් 2යි ධන මෙහෙම ආව මෙතන කවුරුත් නැහැ අභ්‍යන්තර ප්‍රතිරෝධයකුත් නැහැ. මෙතෙන්ට ආව 5ක් තියෙනවා. I1 ඍණ I2 යන පැත්තටමයි තියෙන්නේ. I1 ඍණ I2 වතාවක් 5 ඕම් ධන 3 ඕම් හරහා තේ ධාරාවමයි යන්නේ. 3 ඕම් I1 ඍණ I2 I1 ඍණ I2 වෙන කවුරුත් අයිනෝ තව එක්කෙනෙක් ඉන්නවා මෙතන 1 ඕම් ධාරාව I1 අපි මෙහෙම සලකන දිශාවටමයි යන්නේ එකම පැත්තට. හරි. ඒ නිසා ධාරාවන් ටිකක් දන. සුළු කරලා බලමු 10යි 5යි කියන්නේ 15යි වෝල්ට්. මෙතන 2යි I1 ධන 5යි I1 ඍණ 5යි I2 ධන 3යි I1 ඍණ 3යි I2 ධන 1යි දැන් I1 I1 නේ තියෙන්නේ. මේක සුළු කර ගන්න පුළුවන් 2යි I1 5යි I1 කියන්නේ 7යි I1 7යි 8යි 9යි 10යි 10යි I1 11යි I1 මෙතන 2යි I1 මෙතන 5යි 7යි 8යි 9යි 10යි 11යි 11යි I1 හරි ඊළඟට දෙනවා මෙතන I2 ගත්තොත් ඍණ 5යි I2 මෙතන ඍණ 3යි I2 ඔක්කොම ඍණ 8යි I2 මෙතන 15යි වෝල්ට් මේක අංක 2 සමගාමී සමීකරණ දෙකයි විචල්්‍ය පද දෙකක් තියෙනවා නොදන්න පද දෙකක් තියෙනවා හරි එතන මේක සුළු කරලා ඉවරලා අපිට පුළුවන් I1 සහ I2 හොයා ගන්න කොහොමද කරන්නේ මෙතන I2 4යි I2 මෙතන 8යි I2 තියෙන ඒක නිසා මම එක සමීකරණ දෙකෙන් වැඩි කරලා එකතු කරනවා දෙකට එක දෙකෙන් වැඩි කරාම 20යි වෝල්ට් දැන් මෙයාට එකතු කරාම 15යි වෝල්ට් සමානයි මෙතන වැඩි කරාම 6යි I1 දැන් දෙකෙන් වැඩි කරාම 8යි I2 මෙයාට එකතු කරාම 11යි I1 ඍණ 8යි I2 මේ 8යි I2ට මේ 8යි I2 කැපෙනවා එතන 6යි 11යි කියන්නේ 17යි I1 මේක සුළු කරාම 35යි වෝල්ට් එතන I1 එනවා 35යි වෝල්ට් බෙදීම 17යි ඕම් ඒ කියන්නේ 35යි බෙදීම 17යි ඇම්පියර් උත්තරේ ධනාගයක් ඇවිල්ලා තියෙන්නේ ඒ කියන්නේ I1 ධාරාව ලකුණු කරපු දිශාව නිවැරදි හරි කියන එක හරි ඊට පස්සේ අපිට පුළුවන් ඒක I2ට ආදේශ කරලා I1ට ආදේශ කරලා I2 ධාරාව හොයාගන්න අපි ගමු පළවෙනි එක 10 වෝල්ට් සමානයි 3යි I1 වෙනුවට දැන් අපි අපිට ආපු උත්තරය ආදේශ කරනවා 35 බෙදීම 17යි ධන 4යි I2 මේක සුළු කරගත්තම 10යි වෝල්ට් ඍණ 35 වතාවක් 3 5 3 15 105 බෙදීම 17 සමානයි 4යි I2 මේක සුළු කරගත්තම 170 ඍණ 105 බෙදීම 17 ගුණ කිරීම 4 සමානයි I2 105ක් ගියාම එනවා 65 බෙදීම 68යි ඇම්පියර් සමානයි I2 හරිනේ 170 105ක් ගියාම 65යි 14ක් 4 68යි ඇම්පියර් ඒකත් අපිට අවිලා තින්නේ ධන උත්තරයක් ඒ කියන්නේ I2ත් අපි ලකුණු කරපු දිශාව හරි කියන එක පැහැදිලිද දැන් වෝල්ටේජ් සෝස් දෙකක් තිබ්බා මේ දෙකේ මේකේ තියෙන මේ විශේෂ ලක්ෂණය තමයි මේ වෝල්ටේජ් සෝස් දෙකම තියෙන එකම පැත්තට
ධනෙන් එළියට ධනෙන් එළියට. හරි. සුළු කරලා අපිට ධාරාවන් හොයාගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු මේ වෝල්ටේජ් සෝස් මේ වෙනස් විදිහට තිබ්බොත් දිශාවන් මාරු වෙලා තිබ්බොත් මොකද වෙන්නේ කියලා. අපි ඊළඟ උදාහරණය. ඊළඟ උදාහරණය ඒකේ වෝල්ටේජ් සෝස් දෙක මේ එකම දිශාවට නෙමෙයි තියෙන්නේ. අපි මේකේ ධාරාව ලකුණු කරගමු. අපි හිතුව මේක හරහා යන්නේ I1 ධාරාව. දැන් ඔයගොල්ලෝ දන්නවා. මේක හරහා අපි දාමු I2 ධාරාවක්. එතන මෙතන යන්නේ කවුද? I1 ඍණ I2. හරි සරලයි. අර දැන් ධාරාවන් ටික ලකුණු කරගත්තා. මෙයාට අභ්‍යන්තර ප්‍රතිරෝධයක් නැහැ. මෙයාටත් අභ්‍යන්තර ප්‍රතිරෝධයක් නැහැ. ඊළඟට මොකද කරන්නේ? ඊළඟට අපි කරන්න ඕනේ මේකේ මේ පුඩුවක් සලක ගන්න එක. ඒ සඳහා අපි මේකේ අංක දාලා මේක නම් කර ගන්නවා. A B C D E F. හරි. නම් කරගත්තා. ඊට පස්සේ අපි සලකනවා පුඩුවක්. සුපුරුදු පරිදි මේ පුඩුව සලකනවා. ඊට පස්සේ වටේ යන මේ රවුම් පුඩුව සලකමු. හරි. A B E F A. දැන් මෙතන ගත්තොත් එම 5 වෝල්ට් වලින් ධනෙන් එළියට තමයි මේ I1 ධාරාව යන්නේ. හරි. ඒක නිසා මේක ධන විද්‍යුත් ගාමක බලයක් විතර ලියා ගන්නවා. 5 වෝල්ට් ධන. මෙහෙම ගියා කවුරුත් නැහැ නා 5 වෝල්ට් විතරයි සමානයි. IR ගුණිතවල එකතුව වෝල්ටේජ් තානේ IR ගුණිතවල එකතුව මෙතන 1 ඕම් I1 ධාරාවක්. 1 ඕම් I1 ධාරාවක්. ධන මේකත් අපි අර පුඩුව සලකන දිශාවටමයි ධාරාව යන්නේ I2 වතාවක් 2 ඕම්. එච්චරයි තියෙන්නේ නේ. ඕකේ. ඒතර 5 වෝල්ට් සමානයි I1 ධන 2යි I2 මේක අංක 1. ඊට දෙවෙනි එක විතර මේ සම්පූර්ණ පුඩුව සලකමු. A B C D E F A. ඔය සලකුවම මේ පුඩුව දිගේ යනකොට අපිට පේනවා බැටරි කැලි දෙකක් සෙට් වෙනවා. එහෙනම් වෝල්ටේජ් දෙකක් තියෙනවා. මෙතන ගත්තොත් එහෙම ධනෙන් එළියටයි ධාරාව යන්නේ. ඒක 5 වෝල්ට් ධන. හැබැයි මෙතෙන්ට එනකොට ඔහොම බලන්න මේම ගියා. මෙන්න මේ ධාරාව ධනෙන් ඇතුළටයි යන්නේ. මේ ධාරාව ධනෙන් ඇතුළටයි යන්නේ. ධනෙන් ඇතුළට යනවා නම් අපි කිව්වා ඒ විභවාන්තර කොම සලකන්න ඕන. ධන කියලාද ඍණ කියලාද? ධනෙන් ඇතුළට යනවා නම් මේ විභවාන්තරය සලකන්න ඕන ඍණ කියලා. හරි. ඒතර මේක ඍණ 2 වෝල්ට්. මේක ශක්තිය හානි කරන බැටරි එකක්. හරි. ඍණ 2 වෝල්ට්. සමානයි. වෙන කවුරුත් නැහැ. ඊට පස්සේ IR ගුණිතවල එකතුව. මෙතනින් පටන් ගන්නවා I එක වතාවක් I1 වතාවක් 1 ඕම් ධන මේම ගියා කවුරුත් නැහැ මෙතන ඉන්නවා I1 ඍණ I2 වතාවක් 4 මෙහෙම ආව කවුරුත් නැහැ. හරි. සුළු කරගත්තම මෙතන 3 වෝල්ට් සමානයි I1 ධන 4යි I1 ඍණ 4යි I2. 3 වෝල්ට් සමානයි I1 4යි I1 කියන්නේ 5යි I1 ඍණ 4යි I2. මේක අංක 2. මේ සමීකරණ දෙක සුළු කරලා විචල්්‍ය පදයක් ඇතුළත I1 I2 හොයාගන්න පුළුවන්. හරි. කොහොමද කරන්නේ? අපි ගමු 1 වැඩි කරමු 2කින් එකතු කරමු 2ට. මොකද මෙතන ඍණ මෙතන ධන තියෙන නිසා. මේක වැඩි කරාම වසරත් 2 10යි වෝල්ට්. මෙයාට එකතු කරාම ධන 3යි වෝල්ට් සමානයි 2යි I1 එකතු කරාම 4යි I2 ධන 5යි I1 ඍණ 4යි I2. මේ 4යි I2ට ධන 4යි I2 කැපෙනවා. මේක සුළු වුණාම 7යි I2. sorry 7යි I1. මෙතන 10යි 3යි 13යි වෝල්ට්. එතන I1 එනවා 13යි බෙදීම 7යි ඇම්පියර්. 13 බෙදීම 7යි ඇම්පියර්. ඒක ධන උත්තරයක් එන්නේ. ධන උත්තරයක් කියන්නේ I1 කියන එක අපි සලකපු දිශාව හරි නිවැරදි කියන එක. ඊට මේක අපි එකට ආදේශ කරමු. එකෙන් 5 වෝල්ට් සමානයි I1 ධන 2යි I2. ඒතර 5 වෝල්ට් සමානයි I1 කියන්නේ 13 බෙදීම 7යි ඇම්පියර් ධන 2යි I2. මම මේ පැත්තට ගේනවා 5 ඍණ 13 බෙදීම 7 සමානයි 2යි I2. ඒතර I2 ලියන්න පුළුවන් 4 5 35 ඍණ 13 බෙදීම 7 2යි 22යි නේ.
22 බෙදීම 7යි ඇම්පියර්. ඒකත් අපිට හම්බුනේ ධන උත්තරයක්. එහෙනම් ඒකෙත් අපි මේ ලකුණු කරපු දිශාවන් නිවැරදි. හරි. ඒතර වෝල්ටේජ් සෝස් දෙකක් තිබ්බොත් බලන්න ධනෙන් එළියට ධාරාව යන්නේ ධනෙන් ඇතුළට ධාරාව යන්නේ කියලා. ධනෙන් එළියට යනවා නම් ඒ වෝල්ටේජ් සෝස් එක ධන ලෙස සලකනවා. ධනෙන් ඇතුළට නම් ධාරාව වෙන්නේ. ඒ වෝල්ටේජ් සෝස් එක ඍණ ලෙස සලකනවා. ඊළඟට අපි බලමු කරන්ට් සෝස් එකක් තියෙන වෙලාවට කොහොමද පරිපථය සුළු කරන්නේ කියලා. කරන්ට් සෝස් එකක් තියෙන වෙලාවට. මෙන්න මෙයාගේ තියෙනවා කරන්ට් සෝස් එක. කරන්ට් සෝස් එකකින් කරන්නේ ධාරාවක් ලබා දෙන එක. ඒතර කරන්ට් සෝස් එක හරහා තියෙන ලයින් එකේ ඒ අදාළ ධාරාව යනවා. හරි? ඒක තමයි තීරය එක. ඒතර මෙයාගේ අදාළ ධාරාව යනවා. දැන් මෙතන 1 ඇම්පියර් කියලානේ තියෙන්නේ. 1 ඇම්පියර් ධාරාවක් යනවා කියලා තියෙනවා. ඒතර 1 ඇම්පියර් ධාරාවක් යනවා නම් මේ ලයින් එකේ යන ධාරාව 1 ඇම්පියර්. ඒ අදාළ දිශාවට ඒ විදිහට යනවා. එච්චරයි කතාව. හරි. අන්න බලන්න. මෙතන 4 වෝල්ට් විද්‍යුත් කාමක බලයක් තියෙනවා. ඒතර මේක හරහා යම් කිසි ධාරාවක් ආවක යනවා I1 ධාරාවක්. I1 ධාරාවක් මේ මෙතෙන්ට එනවා. ආවට පස්සේ මෙතනින් යන්නේ කීයද? 1 ඇම්පියර් ධාරාවක්. I1 ධාරාවක් ආවා මෙතනින් යන්නේ 1 ඇම්පියර් ධාරාවක්. I1 ධාරාවක් ආවා මෙතනින් යන්නේ 1 ඇම්පියර් ධාරාවක්. හරි. ඒතර මේක හරහා යන්න ඕන කීයක්? I1 ගෙන් 1 ඇම්පියර් මේක හරහා ගියාම මෙතනින් යන්න ඕන I1 ඍණ 1 ඇම්පියර්. හරිනේ? I1 ධාරාවක් එනවා මේක හරහා 1 ඇම්පියර් ධාරාවක් යනවා. I1 ධාරාවක් එනවා 1 ඇම්පියර් ධාරාවක් යනවා. ඒතර මේකේ පල්ලෙහාට යන්න ඕන කීයද? I1 ඍණ 1. ඒතර මේක ඇතුලේ I1 කියන ධාරාව විතරයි අපිට මේ සුළු කරගන්න තියෙන එක සමීකරණයකින් අපිට මේක සුළු කරගන්න පුළුවන්. A B C D E F. අය පොඩුවක් සලකනවා A B E F A A B E F A. මෙතන මේ I1 ධාරාව යන ධනෙන් එළියට. ඒ නිසා මේ වෝල්ටේජ් සෝස් එක ධන 4 වෝල්ට්. වෙන කවුරුත් නැහැ. මෙතන I1 1 ඇම්පියර්. I1 1 ඕම්. සලකන දිශාවටමයි තියෙන්නේ. ඒක නිසා ධන මෙතනින් ආව සලකන දිශාවටමයි තියෙන්නේ ධන I1 ඍණ 1 වතාවක් 3යි ඕම්. මේක හරහා කවුරුත් නැහැ. මේක සුළු කරගත්තම මෙතන 4 වෝල්ට් සමානයි I1 ධන I1 3න් වැඩි වෙනවා 3යි I1 ඍණ 3යි. එතන මේක ධාරාවක් සහ වෝල්ටේජ් මේ ප්‍රතිරෝධයක් වැඩි වෙලා තියෙන්නේ. එහෙනම් මෙතන එන්නේ වෝල්ටීයතාවය. එතන මේක මෙහෙගෙන ආවම 7යි වෝල්ට් සමානයි I1 ධන 3යි I1. ඒ කියන්නේ 4යි I1. එතන මෙතන එනවා 7 බෙදීම 4යි ඇම්පියර් සමානයි I1. 7 බෙදීම 4යි ඇම්පියර් සමානයි I1. හරි. 7 බෙදීම 4ක් මෙතනින් එනවා. එකක් මේ පැත්තට යනවා. ඉතුරු ටික තමයි මෙහෙන් ගිහිල්ලා තියෙන්නේ. හරි. අපි බලමු දැන් මේ පැත්තෙන් යන ධාරාව කීයද කියලා. මෙන්න මේ 3 ඕම් හරහා යන ධාරාව කීයද කියලා බලමු. 3 ඕම් හරහා ධාරාව. I1 ඍණ I. 3 ඕම් හරහා ධාරාව අපි ගමු තනි කරම කැපිටල් කියලා ඉවරලා. කැපිටල් I එකක්. එතන මේක I සමානයි I1 ඍණ 1යි. I1 කියන්නේ 7 බෙදීම 4යි ඇම්පියර් ඍණ I1. sorry I1 නෙමෙයි 1. එතන එක සුළු කරගත්තම 7 ඍණ 4 බෙදීම 4. එතකොට එනවා 3 බෙදීම 4යි. දශම ගාණක් යන්නේ. නේ දශම අගයක් යනවා ඇම්පියර්. එතන මේක හරහා යන්නේ ඇම්පියර් 1යි. දැන් අපි බලමු 3 ඕම් හරහා විභවාන්තරය. ඒ කියන්නේ මෙන්න මේ විභවාන්තරය V1. V1 විභවාන්තරය. 3 ඕම් හරහා විභවාන්තරය. ඒක ගන්න පුළුවන් විභවාන්තරය ධාරාව ප්‍රතිරෝධෙත් එක්ක වැඩි කරනවා. ධාරාව ඇවිල්ලා 3 ඇම්පියර් බෙදීම 4යි. ඒ කියන්නේ මේක හරහා ධාරාව දැන් අපි සුළු කරගත්තේ කැපිටල් I 3 ඇම්පියර් බෙදීම 4යි. වැඩි කිරීම 3යි. ඔව්. එතන මේක එනවා 3 3 9යි. 9 බෙදීම 4ක් කියලා. හරි. 9 බෙදීම 4ක්. හරි. 9යි වෝල්ට් බෙදීම 4ක් කියන්නේ. හරිද? 9 වෝල්ට් බෙදීම 4 කියන්නේ 9 බෙදීම 4. උත්තර එනවා 2.5
2.5ක්. හරි. 2.25යි වෝල්ට්. ඒ කියන්නේ මේ 3යි වෝල්ට් 3යි මේ ඕම් ප්‍රතිරෝධය හරහා තියෙන 2.25ක්. හරි. එතකොට දැන් මේවා මෙන්න මෙතන BE වෝල්ටේජ් එක සමාන වෙන්න ඕන නේද? BC වෝල්ටේජ් එක දන මෙන්න මෙයා හරහා තියෙන වෝල්ටේජ් එකට. මේ වෝල්ටේජ් එක සමාන වෙන්න ඕන මේ වෝල්ටේජ් එක දන මෙන්න මෙයා හරහා තියෙන වෝල්ටේජ් එක. හරි. මේක අපිට මෙහෙම ලියා ගන්න පුළුවන්. ගඳගමු මේ සම් එක. දැන් මම මෙයාව අඳින්න හදන්නේ. හරි. ඔයාලට පොඩි කතාවක් කියන්න හදන්නේ. හරි. මෙතන තියෙනවා 3 ඕම් එක. මේක B. මේක E. මෙතන හරහා තිබ්බා වෝල්ටේජ් කරන්ට් සෝස් එකක්. මෙතන තියෙනවා 2 ඕම් ප්‍රතිරෝධයක්. මම මේ පැත්තට අඳගත්තා එහෙනම්. හරි. මෙතනින් මෙහෙම තියෙනවා තව. එතන මේක 2 ඕම්. මෙතනින් ආවේ 1 ඇම්පියර්. එතන BE වෝල්ටේජ් එක සමාන වෙන්න ඕනේ නේද? මේක හරහා තියෙන වෝල්ටේජ් එක දන මේක හරහා තියෙන වෝල්ටේජ් එක. මේක හරහා තියෙන වෝල්ටේජ් එක මම ගන්නවා V1. මේක හරහා V2. මේක හරහා තියෙන වෝල්ටේජ් එක මම ගන්නවා V3. හරි. එතන මම ඉස්සෙල්ලා අරගෙන තියෙනවා V1 කියන්නේ මේක හරහා තියෙන වෝල්ටේජ් එක V1. එතන මේ V1 කියන වෝල්ටේජ් එක සමාන වෙන්න ඕන V2 ධන V3ට. V2 ධන V3ට. දැන් V1 කියන එක අපිට හම්බ වෙලා තියෙනවා. අපි හොයාගත්ත V1 කියන්නේ 2.25යි. වෝල්ට්. 2.25යි මේක හරහා. V2 අපි දන්නවද? අපි ධාරාව දැනගත්තට මෙයාගේ ප්‍රතිරෝධය දන්නේ නැහැ. ධාරාව දැනගත්තට ප්‍රතිරෝධය දන්නේ නැහැ. ප්‍රතිරෝධය දන්නේ නැති නිසා අපිට මෙතන වෝල්ටේජ් එක හොයන්න බෑ. දැන් අපි හදන්නේ ඒක හොයාගන්න තමයි. ඒක V2 කියලා තියාගත්තා. හැබැයි මෙතන ධාරාවක් දන්නවා, ප්‍රතිරෝධයක් දන්නවා. එහෙනම් V3 කියන එක හොයන්න පුළුවන්. ධාරාව 1 ඇම්පියර් වැඩි කිරීම 2 ඕම්. ඒ කියන්නේ 2 වෝල්ට්. මෙතන තියෙනවා 2 වෝල්ට්. මෙයා මෙහෙට ගෙනාවම ඔන්න බලන්නවට පුළුවන් මේ කරන්ට් සෝස් එක හරහා තියෙන වෝල්ටීයතාවය හොයාගන්න 2.25 ඍණ 2 වෝල්ට් 0.25 වෝල්ට්. එතන මේ කරන්ට් සෝස් එක හරහා 0.25 වෝල්ට් විභවාන්තරයක් තියෙනවා. අපිට ඕන නම් පුළුවන් කරන්ට් සෝස් එක හරහා තියෙන ප්‍රතිරෝධය හොයාගන්න. මේකේ ප්‍රතිරෝධය R කියලා ගමු. ධාරාව 1 ඇම්පියර්. මේ හරහා වෝල්ටේජ් එක V2 හෙවත් 0.25 වෝල්ට්. දානවා මේකට V සමාන IR ohms නියමය. V කියන්නේ 0.25 වෝල්ට් සමාන I කියන්නේ ධාරාව 1 ඇම්පියර් ප්‍රතිරෝධය R. ඒතර R එනවා ළමයි 0.25 ඕම්. ඒතර මෙතන මම ඔයාලට කියන්න හදන්නේ කරන්ට් සෝස් එකක් තිබ්බ කියලා ඒකේ ප්‍රතිරෝධයක් නැහැ කියන්න බෑ. ප්‍රතිරෝධයක් තියෙනවා. හරි? එතකොට මේ ප්‍රතිරෝධය දන්නේ නැත්නම් අපිට ඒකේ විභවාන්තරයක් ලියන්න පුළුවන්ද? ප්‍රතිරෝධය දන්නේ නැත්නම් විභවාන්තරයක් ලියන්න බෑ. මේ කරන්ට් සෝස් එක ගන්න. එතකොට මේක හරහා තියෙන කරන්ට් එක ඒ ගහලා තියෙන අගේ. මේක ඇවිල්ලා 1 ඇම්පියර් කරන්ට් සෝස් එක යන්නේ. එතකොට මේක හරහා 1 ධාරාවක් කියලා තියා ගන්නවා. හැබැයි එයාගේ ආව ප්‍රතිරෝධයකුත් තියෙනවා. හරි. ඉතින් මෙතන 1 ඇම්පියර් ධාරාවක් දුන්නා කියලා අපිට එතන මේ වෝල්ටේජ් එකක් නැහැ කියලා ලියන්න බෑ. දැන් මම මෙතෙන්ට කර්චෝෆ් වෝල්ටේජ් ලෝ එක ලිව්වේ නැත්නම් මම මෙතන වෝල්ටේජ් තාවේ දන්නේ නැහැ. ඒතර මේ මට මෙහෙම ලියන්න ගියා නම් මේකේ අහුවෙන්නේ එක කැලල. මෙන්න මෙයා විතරයි අහුවෙන්නේ. එක වතාවක් 2 ඕම් වතාවක් මේක. එහෙම ලිව්වොත් වැරදි. හරි මෙතන එක දන්නේ නැහැ. ඒතර අපිට මෙයාගේ වෝල්ටේජ් එක හොයාගන්න වෙන්නේ වෙන ක්‍රමයකට. හරි මේ ක්‍රමය තමයි වෝල්ටේජ් අපි කියන්නේ විභවාන්තර හොයාගෙන. පාවිච්චි ධාරාවන් හොයාගන්න මේක පාවිච්චි කරන්නේ නැහැ. විභවාන්තර හොයාගෙන මෙයාගේ විභවාන්තරය තනි කරගන්න එක. දැන් ඔයගොල්ලෝ මම තව ගානක් හදලා පෙන්නන්නම්. කරන්ට් සෝස් එකක් තියෙන වෙලාවට කර්චෝෆ් ලෝ එක ලියන්න කර්චෝෆ් වෝල්ටේජ් ලෝ එක ලියන්න කරන්ට් සෝස් එක මග ඇරලා. හරි. දැන් මම මේක හරහා ලියන්න ගියේ නැහැ කර්චෝෆ් වෝල්ටේජ් ලෝ එක. මොකද මෙතන තියෙන වෝල්ටේජ් එක දන්නේ නැති නිසා. ඒ නිසා මම මේක හරහා විතරයි ලිව්වේ. ඔයගොල්ලෝ ඕනම පරිපතයක ධාරාව කියන්නේ කරන්ට් සෝස් එකක් තියෙනවා නම් ඒක මග ඇරලා කර්චෝෆ් වෝල්ටේජ් ලෝ එක ලියන්න. කරන්ට් සෝස් එක අරගන්නවා ඒක හරහා තියෙන ධාරාව විතරක් හොයාගන්න. හරිනේ? හරි. දැන් අපි මෙයාගේ වෝල්ටේජ් එකත් හොයාගත්තා. මෙයාගේ ප්‍රතිරෝධයත් හොයාගත්තා. හරි. කරන්ට් සෝස් එකක් තියෙන සම පරිපතයක් සුළු කරා. අපි ඊළඟ දවසේ නැත්නම් ඊළඟ වීඩියෝ එකෙන් අපි බලමු මේ වගේ කරන්ට් සෝස් එකක් තියෙන තවත් පරිපතයක් සුළු කරලා කොහොමද ඒක හරියටම කරන්නේ කියලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.